මම දැන් මේ අද ඉන්නේ ක්‍රයිස්ට්චර්ච් වල. මේ දැන් අද උදේ තමයි ආවේ. ඉතින් අද මම මේ වෙනම ටුවර් එකක් යන්නේ ක්‍රයිස්ට්චර්ච් ඉඳලා මේ වෙස්ට් කෝස්ට් වලට යන්නේ. ඉතින් ග්‍රේ මවුත් වලට තමයි යන්නේ. ඉතින් මේ ගමනේ ඉතින් තියෙනවා කාසල් හිල් තියෙනවා. එතකොට ආතස් පාස් ඒ ඔක්කොම පව් කරන් යන්නේ. ඉතින් අද වෙදර් එක 50-50 වහිද කොහොමද කියලා කියන්න බෑ. ඉතින් වහින කළුව තියෙන්නේ. ඉතින් අපි බලමු එන කොහොමද මේ ඉතින් අද මගේ වෙස්ට් කෝස්ට් ට්‍රිප් එක කොහොමද කියලා. රයිට් එහෙනම් ජය වේවා. දැන් මං ඉන්නේ වෙස්ට් මෙල්ටන් වල. දැන් මේ යන්නේ වෙස්ට් කෝස්ට් ක්‍රයිස්ට්චර්ච් ඉඳලා වෙස්ට් කෝස්ට් යන ඕල් පරණ පාරේ මේක. අනිත් පාර අලුතෙන් හදපු පාරේ හැපෙත්තෙන් තියෙන්නේ. ඉතින් මම මේ පාර තෝරගත්තා ටිකක් මේක රූරල් පාරක්. ඒ වුණාට වාහනත් නෑ. හැබැයි පැයට කිලෝමීටර් 100ටම පාගලා යන්න පුළුවන්. ඉතින් ෆස්ට් ස්ටොප් එක මගේ පළවෙනි තැන තමයි කාසල් හිල්. එතන පොඩ්ඩක් බලලා ඊට පස්සේ හැමම ආතස් පාස් වලට යනවා. ආතස් පාස් වලට යන්න කලින් එතන තියෙනවා තව පොඩි වෝටර්ෆෝල් එකක් තියෙනවා බලන්න. ඒකත් බලලා ඊට පස්සේ හැමම බලමු යන ගමන් තව මොන හරි තැන් දෙක තුනක් තිබුණොත් ඒ තැන් වලත් නවත්තනවා. එහෙම නැත්නම් කෙලින්ම යනවා ග්‍රේ මවුත් වලට. ඉතින් වෙදර් එක සෑහෙන හොඳයි. දැන් ටික ක්ලියර් වෙනවා. මේ තනිකර මේ ෆාම්ස් තියෙන්නේ. ඇත්තටම කිව්වොත් මේවල ඔක්කොම ඉන්නේ මේ අශ්වය ඇති කරන මේ ගොවිපළ වල තියෙන්නේ. ඉතින් රයිට් එහෙනම් කාසල් හිල් වලට ගිහලා බලමු. මොනවද බලන්න තියෙන්නේ කියලා. මම දැන් මේ ඉන්නේ ලේක් ලින්ඩන් කියන තැන ඉන්නේ. ඉතින් මේ පොඩි පොදයක් ගහනවා. ඉතින් පොඩ්ඩක් මේ මෙතන තියෙනවා මේ පොඩි හට් එකක්. මේ හට් එකට වෙලා ඉන්නේ. හරි ලස්සන තැනක්. ඇත්තටම කිව්වොත් මේක මේ ලේක් ලින්ඩන්. මේ වෙස්ට් කෝස්ට් යන පාරේ තමයි මෙතන මේ ස්පොට් එක තියෙන්නේ. මේක ඇවිල්ලා මේක විස්තරයක් මම එතන දාලා තියෙනවා. එතන කියවම මේක ඇවිල්ලා මේ ග්ලැසියර් එකකින් හැදෙන ලේක් එකක් කියලා තමයි තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. අර කන්ද උඩ ඉඳලා මේ පේනවනේ. මීට ගලාගෙන එනවා. ඉතින් මේ ටිකක් සීතලයි දැන් නම්. ඉතින් මේ අර පැත්ත ක්ලියර්. අර පැත්ත නම් සෑහෙන ක්ලියර්. ඉතින් මෙහි තමයි ටිකක් මේ පැත්තට වෙස්ට් කෝස්ට් යන්න පොඩ්ඩක් වහිනවා කියලා තියෙන්නේ. ඉතින් කොහොමද දැන් ඕක තමයි ඉතින් මේ සවුත් අයිලන්ඩ් වල වෙදර් එකේ හැටි. ඕටම් වල ඕක තමයි මේ ප්‍රශ්නේ. මේ සමයක වගේ නෙමෙයි. සෑහෙන සීතලයි දැන්. right. දැන් මං ඉන්නේ කාසල් හිල් කියන ලොකේෂන් එකේ. ඉතින් මේ ලෝකේ හරි පොඩි. දැන් මේ ලංකාවේ ෆැමිලි එකක් හම්බුණා. ඉතින් කොහේ ගියත් ලංකාවේ කට්ටිය අනිවාර්යෙන් හම්බ වෙනවා. ඒගොල්ලන් යනවා ෆ්‍රාන්ස් ජෝසප් පැත්තට යනවා. ඉතින් ඊට කොහොමද මේ කාසල් හිල් කියන ලොකේෂන් එක. මේකේ තියෙන විශේෂත්වය ඇවිල්ලා මේ තියෙන එක මේ අමුතුම තාලේ ගල් පවුරු තියෙන පොඩි. ඒක අමුතුම ජියෝලොජිකලි වෙනමම තැනක් ඉතින් අනිවාර්යෙන් වෙස්ට් කෝස්ට් පැත්තට යනවා නම්
ක්‍රයිස්ට්චර්ච් ඉඳලා මෙතන කොහොමත් පහ වෙනවා. ඉතින් මේක තියෙන ආතස් පාස් එකට කලින් ක්‍රයිස්ට්චර්ච් ඉඳන් යනකොට ඉතින් අනිවාර්යෙන් මේක බලන්න එන්න පුළුවන්. ඉතින් පොඩි වෝක් එකක් තියෙන්නේ. ඔය තියෙන ඔය වෝක් එක කොහොමම යන්න තමයි තියෙන්නේ. ඉතින් මේකට මේ ඩ්‍රෝන්ස් ගේන්න බෑ, බල්ලෝ බෑ, බයිසිකල් වලින් එන්නත් බෑ. හරි, දැන් පොඩ්ඩක් සීතලයි. ඒකම මේ බිනිය දාගෙන ඉන්නේ. මෙච්චරලා මම කාර් එක ඇතුළට වෙලා හිටියේ පොඩි මේ පොදයක් ගැහුවා. එතකොට මේ වැස්සට එතකොට මේ වතුර වැටෙන නිසා මුකුත් කරන්න බෑ. මේ කැමරා එක ඔක්කොම තෙමෙනවානේ. රයිට්, එහෙනම් ඔය ටික ඇවිදගෙන යන්න බලන්න. ඉතල පොඩි විස්තරයක් තියෙනවා මේක ගැන දාලා. Outcrops of soft limestone, not the ruins of some ancient city. limestone හුණුගල් විශේෂයක් කියලා කියන්නේ. හරි අමුතුයි මේ තියෙන මේ පාෂාණ වල තියෙන මේ හැඩේ. ඇත්තටම මේක බලන්න එනවා නම් මේ පාන දවසක එන්න ඕනේ. මේ මොකද නැත්තම් මේ ගල් වල එහෙම මේ යවිදින ටික අමාරුම පොඩ ලිස්සනවා. වෙන විශාල පර්වත ටික. ඉතින් මේක මේ හරියට විතරයි මේක ආවෙනික වෙලා තියෙන්නේ. ඉතින් අර ඇත්ත කඳු ටික පේන ලස්සනයි. දැන් නම් පායාගෙන එන්නේ. ඉතින් මම හිතන්නේ මේ තව ඉස්සරහට යනකොට ටිකක් හොඳ වෙයි කියලා හිතනවා. fingers crossed. මේ ට්‍රිප් හරි අමාරුයි මේ ප්ලෑන් කරන්න මෙහෙම මේ වෙදර් එකත් එක්ක. ඉතින් මොකද තමයි ඉතින් Castle Rock මේ හරිය මේ නාය ගිහිලා තියෙන ඔය පේනවනේ. ඉතින් ඒක නිසා මේ keep clear කියලා තියෙන ඔය පොඩි තැන් ගහලා තියෙන්නේ ඔය. ඉතින් අර පස් හේදිලා යන මේකට ඒකල නවත්තන්න බලි කොට්ට වගේ දාලා තියෙනවා. අමුතුම භූගෝලීය පිහිටීමක්. මේක මම හිතන්නේ මෙතන තමයි මේ ඉසම පර්වතය තියෙන්නේ. තව රතනක් තියෙනවා. තනිකර මේ ගල් වල ඔක්කොම මේ ස්වරූපේ හරි රවුම්. පුදුම මේ අමුතුම මේ ෂේප් වලට තියෙන මෙතන මේක වගේ ලොකු පොහොරයක් වගේ තියෙනවා හැදිලා. ඒ කියන්නේ වතුර ගලාගෙන ගිහිල්ලා විශාල පර්වත ටිකක් තියෙන්නේ. වෙනම් ඔය කුහර කාපාක් එකේ ඉඳලා විනාඩි 15ක 20ක ඇවිදින දුරක් තියෙන්නේ. අද සෙනග අඩුයි මොකද අද මේ වීක් ඩේ එක පටන් ගත්තනේ. අද ඇවිල්ලා සඳුදා නිසා. ඉතින් ඒක නිසා අද ගොඩාක් සෙනග අඩුයි. හැබැයි වීකෙන්ඩ් එකක සෑහෙන සෙනග ඉන්නවා. ඈතත් පේනවා. ඇත්තටම මේ ලොකේෂන් එක ඇවිල්ලා මේ රොබින් හුඩ් එකේ පෙන්නන ලොකේෂන් එකක් වගේ. ඇත්තටම කිව්වොත් අර ස්ටෝන් හෙන්ජ් වගේ එකලන් හදලා පෙන්නන්නේ. අන්න ඒ වගේ තියෙන්නේ. ඒ වගේ ෆීලිං එකක් තියෙන ඇත්තටම කිව්වොත්.
දැන් මේ වැස්සට තැමිලා නිසා මේ ගල් වලට ඇවිදින්න බෑ අමාරුයි මේ ලිස්සනවා ඒක නිසා මේ ට්‍රැක් එකට එහෙම නැත්නම් මේ තනකොළ ගොඩ උඩ තමයි ඇවිදින්න හොඳම හරිම අමුතුම පරිසරයක් ඇත්තටම කිව්වා ගල් ටිකක් තියලා මොනවද කරලා තියෙනවා මේක මෙතනට විතරක් සීමා වෙච්ච වෙලා නැහැ වගේ ටිකටම තියෙනවා මේක මේ ලක්ෂණයක් ඔය මේ කන්දෙන් හැපෙත්තේ ටිකටම තියෙනවා මේ ගල් ඉතින් හරිම පුදුමයි මේ පාත් එක ඔහොම දිගටම යන්න පුළුවන්. ඔහොම යන්න පුළුවන්. ඒ පාත් එක අර කන්ද උඩටම යන්න පුළුවන්. සෑහෙන. ඔහොම ගිහලා යන්න පුළුවන්. ඒ පාත් එකේ. ඉතින් මට එච්චර මුළු මේකම ගහන්න මේ රවුමක් යන්න මට එච්චර වෙලාවක් නැහැ දැන්. දැන් මොකද දැන් මම මේ අටස් පස්සේ යන්නත් ඕනේ. දැන් 12යි වෙලා. ඉතින් මේ ඔක්කොම ගිහලා බහැලා එනකොට පැයක්වත් අඩු පැය දෙකක්වත් යයි. ඉතින් මට මොකද තව තැනක් තියෙනවා යන ගමන් බලන්න. අටස් පාස් කිට්ටු වෙලා. ඒක නිසා ඒ වෙලාව එතන සේව් කරගන්නවා. ඉතින් මට මෙතන තමයි ඉතින් බලන්න ඕනේ උනේ. ඒත් එක්කම ඕගලන්ට පෙන්නන්නත් ඕනේ උනේ. ඇතරම මේ මට මේ වෙස් කෝස් ට්‍රිප් එකට එන්න ආසාවක් තිබුණේ ඇත්තටම කිව්වොත් මේ මගේ තව මේ ට්‍රිප් යන යාළුවෝ දෙන්නෙක් ඉන්නවා සමහරව දන්නවත් ඇති මේ YouTubersලා YouTube කරන කට්ටිය පීටර් ඇනියන් කියලා. ඉතින් ඒගොල්ලන් මේ පැත්තට ආවම මට හිතුණා ඒ වෙච්චර ලස්සන මේ පරිසරයක් මෙහි තියාගෙන මේ වෙන තැන්වල ට්‍රිප් යන්න බලාගෙන ඉන්නේ කියලා. ඒක නිසා තමයි මෙහෙට මේ බුක් කරගෙන ආවේ. ඉතින් පීටර් ඇනියන් thank you very much for recommending this place.